පළවෙනි ප්‍රශ්නය අධිවේගී මාර්ගයක පැයට කිලෝමීටර් 80ක වේගයෙන් ගමන් ගන්නා මෝටර රථයක් පැය 1යි මිනිත්තු 15කදී ගමන් කරන දුර කොපමණද? පැයකදී කිලෝමීටර් 80යි ඒ කියන්නේ මිනිත්තු 60ක්. පැයක් කියන්නේ මිනිත්තු 60ක් නේ. මිනිත්තු 60කදී කිලෝමීටර් 80ක් ගමන් කරනවා. මිනිත්තුවකදී ගමන් කරන දුර වෙන්නේ 80 බෙදෙනවා 60න්. මෙතන තියෙන්නේ පැය 1යි මිනිත්තු 15. පැය 1යි මිනිත්තු 15 කියන්නේ පැයක් කියන්නේ මිනිත්තු 60යි 15යි. ඔක්කොම වෙනවා මිනිත්තු 75ක්. එහෙනම් දරුවනේ අපි හොයන්න ඕනේ මිනිත්තු 75කදී ගමන් කරන දුර. එහෙනම් 80 60න් බෙදලා 75න් ගුණ කළා නම් හරි. එතකොට අපිට මේකේ උත්තරේ ගන්න පුළුවන් මෙන්න මේ ආකාරයට මිනිත්තු 75යි 80 බෙදීම 60 ගුණ කිරීම 75 මම මේක සරල කරන්න මෙහෙම කරනවා මේක 15න් බෙදුවොත් 4යි මේක 15න් බෙදුවොත් 5යි මේකට 1යි මේකට 20යි උත්තරේ එන්නේ 20 වරක් 5 කියන්නේ 100යි මිනිත්තු 75කදී ගමන් කරනවා කිලෝමීටර් 100ක දුරක් මේ උත්තරේ ගන්න තවත් ආකාරයක් තියෙනවා ඒ තමයි පැයකදී ගමන් කරන්නේ කිලෝමීටර් 80යිනේ මෙතන මිනිත්තු 15ක් කියන්නේ පැය කාලක්. පැය කාලකදී ගමන් කරන දුර වෙන්නේ 80න් 4න් පංගුවක්. ඒ කියන්නේ කිලෝමීටර 20ක්. එහෙනම් පැය 1යි කාලකදී අර 80යි 20යි එකතු කළාම උත්තරේ ගන්න පුළුවන් 100යි කියලා. ඔන්න ඔය ආකාරයෙන් තමයි පළවෙනි උත්තරේ ලැබෙන්නේ. දෙවෙනි ගානේ උත්තරේ x බෙදීම 3 ධන 2 ඍණ 2 3 ඍණ 2 දෙකට දෙක කැපෙනවා x බෙදීම 3 කියන්නේ 1යි x බෙදීම 3 වරක් 3 1 වරක් 3 එතකොට x කියන්නේ උත්තරේ 3යි කියලා තමයි ලැබෙන්නේ ලකුණු 2යි කලින් ගානටත් ලකුණු 2යි තුන්වෙනි ගාන x අගය සොයන කියලා තියෙන්නේ මෙතන මේ 40 වගේ කෝණයක් මෙතනක් තියෙනවා ඒකට හේතුව ඒකාන්තර කෝණ සමානයි ඔබට අවශ්‍ය නම් මේ කෝණය 60 හින්දා මෙතන 60යි කියලා මාක් කරන්නත් පුළුවන් ගැටලුවක් නැහැ x වල අගය හොයනකොට මම භාවිතා කරන්නේ මෙන්න මේ ත්‍රිකෝණය මේ ත්‍රිකෝණයේ පාදයක් දික් කිරීමෙන් සෑදෙන බාහිර කෝණය තමයි x කියන්නේ. එහෙනම් x සමානයි ත්‍රිකෝණයක පාදයක් දික් කිරීමෙන් සෑදෙන බාහිර කෝණය අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ එකතුවට සමානයි. එහෙනම් දරුවනේ x වලගේ අංශක 100ක් කියලා ලැබෙනවා. ලකුණු 2යි. ඊළඟට දරුවනේ මෙම සංඛ්‍යා සමූහයේ මධ්‍යන්නේ සොයන්න. මධ්‍යන්නේ කියන්නේ පුතේ දත්තවල එකතුව දත්ත ගණනින් බෙදුවහම එන අගය. එහෙනම් මෙතන 12 එකතු කිරීම 9 එකතු කිරීම 10 එකතු කිරීම 8 එකතු කිරීම 6 බෙදීම දත්ත ගණන වෙන්නේ පුතේ 5යි. මේ ටිකේ එකතු වෙනවා 12යි 9යි 21යි 31යි 31යි 9යි 39යි 6යි 45යි 45 බෙදීම 5 එහෙනම් උත්තරේ පුතේ 9යි ලකුණු 2යි පස්වෙනි ගාන සාධක සොයන්න තියෙන්නේ අපිට පුළුවන් මේ ප්‍රකාශන දෙක සාධක වලට වෙන් කරන්න මේ ආකාරයට x වර්ග ධන 5x කියන එක සාධක වෙන් කළොත් x වාරයක් x ධන 5 මෙතන ඍණ අපි අගයක් නැති හින්දා 1 කියලා දාගමු. x ධන 5. දැන් පුළුවන් අපිට x ධන 5 පොදු හින්දා එයාව එලිට ගන්න x ධන 5 වාරයක් x ඍණ 1. උත්තරේ එච්චරයි.
දරුවනේ 6 වෙනි ගානේ ලඝු x පාදයට 8 සමානයි 3ක් නම් ප්‍රකාශනයේ දර්ශකාකාරයෙන් ලියන්න. එහෙනම් පුතේ මේක දර්ශකාකාරයෙන් ලිව්වහම එන්න ඕනේ x වල 3 වෙනි බලය සමානයි 8යි කියලා. මේක අනිත් පැත්තට ලිව්වත් කමක් නැහැ. 8 සමානයි x වල 3යි කියලා. ලකුණු 2යි. 7 වෙනි ගාන දරුවනේ මේක මුලින්ම අපිට පුළුවන් හරය සමාන කරගන්න මේ ආකාරයට. 3x ගෙන් 2යි එකතු කිරීම 3x ගෙන් 9යි. අවසාන උත්තරේ එන්නේ පුතේ 3x ගෙන් 11යි. මේ ගානේ ලේසියෙන්ම හොයන්න පුළුවන් උත්තරේ තමයි x. x කියන්නේ අංශක 30යි. හේතුව ඕනනම් ලියන්න ඒකාන්තර කෝණ. සමාන්තරාශ්‍රයක සම්මුඛ කෝණ සමාන හින්දා මේක y නම් මෙයත් y. එහෙනම් දරුවනේ අපිට මේ y හොයාගන්න ක්‍රමයක් තියෙනවා. y එකතු කිරීම x එකතු කිරීම 50 කියන්නේ 180යි ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ. එහෙනම් පුතේ y එකතු කිරීම 30 එකතු කිරීම 50 180යි. එහෙනම් y කියන්නේ පුතේ 180 වෙන් 80ක් ගියාම අංශක 100යි. ඒකේ x හෙව්වට 1යි y හෙව්වට 1යි. දෙකයි x ඍණ 1 ධන 1 5 ධන 1 දෙපැත්තටම එක බැගින් එකතු කරනවා. එතකොට මේ ධන 1කට ඍණ 1 කැපෙනවා. 2x කුඩයි 6. 2x දෙකෙන් බෙදන්න 6ත් දෙකෙන් බෙදන්න. උත්තරේ එන්නේ x කුඩයි 3ට වඩා. එහෙනම් x වලට ගන්න පුළුවන් අගයන් තමයි පුතේ 3ට වඩා අඩු අගයන්. ඒ කියන්නේ 2 1 බිංදුව ඍණ 1 ආදී වශයෙන් ඒවා. හැබැයි අපෙන් අහන්නේ ධනනේ කියලා හින්දා උත්තර වශයෙන් අපි ලියන්න ඕනේ 2 සහ 1 විතරයි. ලකුණු දෙකක් හිමි වෙනවා. 10 වෙනි ගාන මෙම ප්‍රිස්මයේ පරිමාව 0.8ක් වන අතර එහි දිග 0.2ක් නම් ප්‍රිස්මයේ හරස්කඩ වර්ගඵලය සොයන්න. දැන් පුතේ මේකේ දිග 0.2යි මීටර පරිමාව 0.8යි. පුතේ පරිමාව ලබා ගන්නේ හරස්කඩ වර්ගඵලය දිගෙන් ගුණ කළා. එහෙනම් හරස්කඩ වර්ගඵලය හොයන්නේ පුතේ පරිමාව දිගෙන් බෙදුවා නම් හරි. පරිමාව 0.8යි දිග 0.2යි. මම මේ දෙකම 10න් ගුණ කරන්නම් හරය පූර්ණ සංඛ්‍යාවක් කරගන්න. 2න් 8යි. උත්තරේ එන්නේ වර්ග මීටර 4ක් කියලා. ඊළඟට දරුවනේ මේ සංඛ්‍යාවල කුඩාම් පොදු ගුණාකාරය අහනවා. ඒතර 2x කියලා ගත්තොත් පුතේ අපිට පුළුවන් ලියන්න දෙවරක් x කියලා. x ඍණ 1 ගත්තොත් අපිට ඒක ලියන්න වෙන්නේ x ඍණ 1ම තමයි. x වර්ගය කියන්නේත් x වර්ගයමයි. කුඩා පොදු ගුණාකාරය කියන්නේ දරුවෝ මෙතන පොදු අයව අපි ගන්නවා 2 ගන්න පුළුවන්. මම වෙනස් පාටකින් රවුම් කරලා පෙන්නන්නේ ඒගොල්ලන්ව 2 i x වර්ගය ගන්න පුළුවන් x ඍණ 1 ගන්න පුළුවන්. අපිට x අවශ්‍ය නැහැ. හේතුව x වර්ගය ගත්ත හින්දා. x වර්ග x ඍණ 1. මේක තමයි පුතේ අවසාන උත්තරේ. දැන් සමහර ළමයි මේක සුළු කරලා 2x ඝනය ධන 2x වර්ගය කියලා තියෙනවා. එහෙමත් වැරදි නෑ. ඒකත් හරි. ඊළඟට දරුවනේ 12 වෙනි ගාන වෙන් රූප සටහන තුල A අනුපූරකය මේලය B අනුපූරකය. ඒ කියන්නේ Aටත් අයත් නොවන Bටත් අයත් නොවන හැබැයි මේලේ. එතකොට පුතේ Aට අයත් නොවන කිව්වහම මම මේක Aට අයත් නොවන ප්‍රදේශය අඳුර කළොත් මෙන්න මේ ආකාරයෙන් තමයි අඳුර කරන්න සිද්ධ වෙන්නේ. Aට අයත් නොවන. මේ අඳුර කරන්නේ Aට අයත් නොවන ප්‍රදේශය.
ඊළඟට මේලය හින්දා අපිට ඒ පැත්තටම පාඩ කරත හැකි බීට අයත් නොවන ප්‍රදේශයේ. බීට අයත් නොවන ප්‍රදේශය. මේ තියෙන්නේ බීට අයත් නොවන ප්‍රදේශයේ පුතේ. හරි. එතකොට මෙතන ඉරි වර්ග දෙකෙම පාට වෙච්ච මුළු ප්‍රදේශය තමයි අඳුරු කරලා තියෙන්නේ. එතකොට මේකේ අඳුරු වෙලා තියෙන්නේ අදාළ ප්‍රදේශය තමයි. එතකොට මෙන්න මේ ප්‍රදේශය හැර ඉතුරු ප්‍රදේශ ටික තමයි පාට වෙලා තියෙන්න ඕන. ඔච්චරයි උත්තරේ. ඊළඟට දරුවනේ N A මේලය B සොයන්න. අවයව ගාන. A මේලය B කියන්නේ පුතේ සියලු අවයවනේ 3යි 2යි 4යි එකතු කරන්න උත්තරේ එයි 9ක්. එච්චරයි. ඒකේ අඳුරු කළාට ලකුණු 1යි මේ උත්තරේට ලකුණු 1යි. දහතුන්වෙනි ගාන පුතේ ABD ඍජුකෝණී ත්‍රිකෝණයේ AB 8යි AD 6යි. එහෙනම් මෙයා හොයාගන්න අපි BD දිග සොයමු. ඒ සඳහා පයිතගරස් සම්බන්ධය භාවිතා කරමු. BD වර්ග සමානයි AB වර්ග ධන AD වර්ගය. මේක සමානයි 8A වර්ග ධන 6A වර්ග. මේක 64යි මේක 36යි. එකතුව 100යි. වර්ගමූල ගත්තාම BD වල දිග එනවා සෙන්ටිමීටර් 10ක් කියලා. අපෙන් අහන්නේ BCD ත්‍රිකෝණයේ පරිමිතිය හින්දා අපි කරන්න ඕනේ 10 එකතු කිරීම 10 එකතු කිරීම 10. සෙන්ටිමීටර් 30ක් ආව නම් උත්තරේ හරි පුතේ. ඒකෙදි 10 හෙව්වට 1යි මේකට 1යි. දා 4 වෙනි ගාන x යගේ සොයන්න. මෙතන දරුවනේ x වල අගය හොයන්න නම් භාවිතා කරන්න වෙන්නේ මම මේ නිල් පාටින් අඳින ත්‍රිකෝණය. තමයි භාවිතා කරන්න සිද්ධ වෙන්නේ. ඒ ත්‍රිකෝණය ගත්තාම x එකතු කිරීම 60යි 40යි එකතු කිරීම 30 සමානයි 180යි. x එකතු කිරීම මේ ටිකේ එකතුව පුතේ 130ක් එනවා 180ට සමානයි. x කියන්නේ දරුවෝ මං කෙලින්ම ගන්නම් 180ෙන් 130ක් ගියාම අංශක 50යි. ලකුණු 1යි. y අගය සොයන්න කියනවා. y වල අගය සොයන්න මට භාවිතා කරන්න වෙන්නේ මම මේ රතු පාටින් අඳින ත්‍රිකෝණය. එතකොට එන්නේ x එකතු කිරීම x එකතු කිරීම y එකතු කිරීම 60 180යි. 50යි 50යි y 60යි 180යි. y කියලා කියන්නේ 180ෙන් අඩු කරමු 160ක්. y කියන්නේ දරුවෝ අංශක 20යි. ඔය ආකාරයෙන් තමයි උත්තරේ එන්නේ. 15 වෙනි ගාන දරුවෝ පළමු පදයේ 4ද පොදු අනුපාතයේ 3ද වන ගුණෝත්තර ශ්‍රේණියක 5 වන පදය. එතකොට ගුණෝත්තර ශ්‍රේණියක පොදු පදය හොයන්නේ Tn සමානයි AR n ඍණ 1කින්. මේකේ A වෙන්නේ පුතා 4යි. R වෙන්නේ පුතේ 3යි. n කියන්නේ 5යි. අපෙන් අහන්නේ T5 අගය කීයද කියලා. අපි දැන් ආදේශ කරමු. T5 සමානයි 4 වරක් 3 5 ඍණ 1. ඒ කියන්නේ 4 වරක් 3 4 වෙනි බලය. පුතේ 3 4 වෙනි බලය කියන්නේ දරුවෝ 3 වරක් 3 වරක් 3 වරක් 3. උත්තරේ එන්නේ 81යි. එහෙනම් T5 කියන්නේ පුතේ 4 වරක් 81.
81 වරක් 4 කියන්නේ 4 වරක් 1 4යි 4 වරක් 8 32යි 324යි 5 වන පදය හෙව්වට ලකුණු 2යි 16 වෙනි ගාන මිනිසෙක් රුපියල් 500ක මුදලක් 20%ක වාර්ෂික සුළු පොලියට ණයට දුන් විට අවුරුදු 2කදී ඔහුට ලැබෙන පොලී මුදල අපිට මුලින් පුළුවන් වසරකට පොලිය හොයන්න. වසරකට පොලිය වෙන්නේ පුතේ 500 ගුණ කරනවා 120න්. උත්තරේ එන්නේ දරුවනේ 5 වරක් 20. එහෙනම් රුපියල් 100යි වසරකට. එහෙනම් වසර දෙකකට පුතේ 100 ඒවා දෙකක් රුපියල් 200යි. වසර දෙකකට රුපියල් 200යි. ඕක එකපාරම ගන්නත් පුළුවන්. මෙන්න මෙහෙම. වසර දෙකකට පොලිය. අපිට පුළුවන් 500 ගුණ කිරීම 120 ගුණ කිරීම 2 කියලා ලියන්න. මේකෙන් එකපාරම උත්තරේ ගන්නත් පුළුවන්. එන්නේ 5 වරක් 20 වරක් 2. උත්තරේ රුපියල් 200 තමයි. ඔය ක්‍රම දෙකෙන් සුදුසු ක්‍රමයකින් උත්තරේ ගැනීමේ හැකියාව තියෙනවා පුතේ. ලකුණු 2යි උත්තරේ ගත්තට. අවම වශයෙන් 100 හොයලා තිබ්බනම් එකක් දෙන්න. 17 වෙනි ගාන. මෙන්න මේ කුලකයෙන් සංඛ්‍යාවක් තෝරාගත් විට එය ප්‍රථමක සංඛ්‍යාවක් වීමේ සම්භාවිතාව. පුතේ ප්‍රථමක සංඛ්‍යා කියන්නේ සාධක දෙකක් විතරක් තියෙන ඒවා. මේ තියෙන්නේ 2 ඉන්නවා 3 ඉන්නවා 5 ඉන්නවා. මෙන්න මේ සංඛ්‍යා අතරින් ප්‍රථමක සංඛ්‍යා වෙන්නේ 2 3 5 විතරයි. ඒතර සම්භාවිතාව වෙන්නේ මුළු ඉලක්කම් 5යි ඒකෙන් 3ක් තමයි ප්‍රථමක. ලකුණු 2යි. 18 වෙනි ගාන y සමානයි 3x රේඛාවට සමාන්තරව බිංදුව 5 ලක්ෂය හරහා යන සරල රේඛාවේ සමීකරණය. දරුවනේ සරල රේඛා දෙකක් සමාන්තර නම් ඒ සරල රේඛා දෙකේ අනුක්‍රමණ සමාන වෙන්න ඕනේ. එතකොට මම දැන් මෙහෙම රූපයක් ඇන්දොත් මෙතන y අක්ෂය මෙතන x අක්ෂය දැන් ওই රේඛාව තියෙන්නේ මෙහෙමනේ. දැන් මෙයා y සමානයි 3x නම් මෙයාට සමාන්තරව කිසියම් රේඛාවක් අඳිනවා නම් මේ දෙන්නේ අනුක්‍රමණ සමාන වෙන්න ඕනේ. හරි. එතකොට මේක යන්නේ 5 හරහා. අපි යාගේ නම ලියන්නේ මෙහෙමයි සමීකරණ ලියන්නේ මෙහෙමයි y සමානයි 3x ධන 5. අන්තක්ඛණ්ඩය විතරයි වෙනස් වෙන්නේ අනුක්‍රමණය 3මයි. ලකුණු 2යි. 19 වෙනි ගාන ඒකට ලකුණු 2ක් හැමෝම දාගන්න. ඒක හදන ආකාරය මම පෙන්නන්නම්. 2යි a ලබා ගන්න පුතා 2කින් මේ මුළු ප්‍රකාශනයම ගුණ කරනවා. ගුණ කළාම වෙන්නේ පුතා දෙවරක් 2 4යි, දෙවරක් 3 6යි, දෙවරක් බිංදුව බිංදුවයි, දෙවරක් ඍණ 1 ඍණ 2යි. ඊළඟට අපිට කරන්න තියෙන්නේ 2යි a එකතු කිරීම b නේ. ඒකෙත් අනුයාත ඒවා එකතු කරන්න තමයි තියෙන්නේ. දැන් 2යි a කියන්නේ පුතේ 4 6 බිංදුව ඍණ 2. එකතු කිරීම b කියන්නේ ඍණ 2 1 2 ඍණ 3 කියන අගයන් ටික. අපි අනුපිළිවෙලින් එකතු කළොත් 4යි ඍණ 2යි කියන්නේ ධන 2යි. 6යි 1යි කියන්නේ 7යි. බිංදුවයි 2යි කියන්නේ 2ම තමයි. ඍණ 2යි ඍණ 3යි කියන්නේ පුතේ ඍණ 5යි. ඔන්න ඔය අගය තමයි එන්න ඕනේ දරුවනේ. ඊළඟට දරුවනේ 20 වෙනි ගාන අරය 7ක් වූ වෘත්තාකාර හැඩයට නවා ඇති කම්බියක් දිගහැර සමහතුරාශ්‍රයක් ලැබෙන පරිදි නැමුවේ නම් සමහතුරාශ්‍රයේ පැත්තක දිග. එතකොට මෙන්න වෘත්තාකාර කම්බිය සෙන්ටිමීටර 7යි. එහෙනම් මෙයාගේ පරිධිය හොයමු c සමානයි 2πr දාලා. දෙවරක් 7න් 22 වරක් 7.
උත්තරේ C වලට එනවා සෙන්ටිමීටර 44ක්. එහෙනම් පුතේ මේ සමහතුරස්‍රය ගත්තාම එයාගේ පරිමිතිය වෙන්න ඕනේ දැන් 44ක් තමයි. එහෙනම් පැත්තක දිග වෙන්නේ ඔය 44න් 4න් පංගුවක්. සෙන්ටිමීටර 11 තමයි උත්තරෙට එන්න ඕනේ. මේක හෙව්වට 1යි. හරි. 11 තිබ්බනම් ලකුණු දෙකම හම්බ වෙනවා. විසි 21 ඕ කේන්ද්‍රය වූ වෘත්තයේ පරිධිය මත ABC ලක්ෂ පිහිටා ඇත. දී ඇති දත්ත අනුව XY හි අගයන් සොයන්න. ඔබට පේනවා OAB කියන්නේ සමපාත්‍රිකෝණයක්. එහෙනම් මෙයත් X මෙයත් X. එතකොට 3x කියන්නේ 180යි. x කියන්නේ අංශක 60යි. ඒක ලේසි. අපිට පහසුවෙන් ගන්න පුළුවන්. x සහ y අතර සම්බන්ධයේ පුතේ x කියලා කියන්නේ 2y. හේතුව කේන්ද්‍රයේ ආපාදිත කෝණය සමානයි දෙවාරයක් පරිධියේ ආපාදිත කෝණය. නැත්නම් ඉතිරි ඡාපයේ ආපාදිත කෝණය. කේන්ද්‍රයේ ආපාදිත කෝණය ඉතිරි ඡාපයේ ආපාදිත කෝණයෙන් දෙගුණයක්. ඒතකොට y වල අගය හොයනවා නම් අපි කරන්න ඕනේ x වල අගය දෙකෙන් බෙදුවා නම් හරි. y කියන්නේ පුතේ 60 බෙදීම 2 අංශක 30යි. x හෙව්වට ලකුණයි y හෙව්වට ලකුණයි. 22 වෙනි ගාන දී ඇති රූපයේ B DBE සරල රේඛා ඛණ්ඩයක්ද AB සමානයි BC ද ABE සමානයි CBE ද වේ. එතකොට දරුවනේ අංග සම වේද කියලා අහුවාම උත්තරේ ගන්නෙ ඔව්. අංග සම වේ ලකුණයි. එසේ වන්නේ කුමන අවස්ථාවෙන්ද? දැන් පුතේ මේ පාද දෙක සමානයිනේ ABBC. ඊළඟට BD පොදුයිනේ. මෙතන මේ කෝණ දෙක සමානයි කියලා කියනවා. එහෙනම් මේ කෝණ දෙක සමානයි කියලා ඔප්පු කරන්න සිද්ධ වෙනවා අපිට. ඒක පෙන්නත හැකිනේ. සරල රේඛාවක් මත බද්ධ කෝණනේ. එතකොට අපිට අවස්ථාව ගන්න වෙන්නේ පාදයයි කෝණයයි පාදයයි. පා කෝ පා. අපෙන් මුකුත් හේතු අහන්නේ නැහනේ. ඔච්චරයි උත්තරේ. 23 රූපයේ දැක්වෙන සිලින්ඩරයේ අඩියේ පරිමිතිය 44ක් නම් සිලින්ඩරයේ වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය ගණනය කරන්න. වක්‍ර පෘෂ්ඨයේ දිග ඇරියොත් පුතේ මෙන්න මේ වගේ. මේක 44යිලු දැන් දිග. මේක 10යි. එහෙනම් දරුවනේ වර්ගඵලය වෙන්නේ 44 වරක් 10. 440යි වර්ග සෙන්ටිමීටර. ඕක ඔන්නම් 25RH භාවිතා කළත් හොයන්න පුළුවන් මේ උත්තරෙම ලැබෙයි. AC හා BC යනු එකිනෙකට හමුවන ඍජු මාර්ග දෙකකි. AC හා BC මාර්ග දෙකට සමදුරින්ද පිහිටනසේද B හා C ලක්ෂවලට සමදුරින් පිහිටනසේද ඕනම් කුළුණක් සවි කිරීමට අවශ්‍ය ස්ථානයේ සෙවීම සඳහා අඳින ලද අසම්පූර්ණ රූප සටහනක් මෙහි දැක්වේ. අවශ්‍ය නිර්මාණවල දල සටහනක් අඳිමින් ඕහි පිහිටීම රූපය මත ලකුණු කරන්න. දැන් දරුවනේ අපිට පුළුවන් දැන් මේකේ AC BC මාර්ග දෙකට සමදුරින්. එහෙනම් මේ කියන්නේ කෝණ සමච්ඡේදකය ගැන. අපි අඳිමු ඒ රේඛා දෙකේ කෝණ සමච්ඡේදකය. මෙන්න මේ විදිහට. මේ ඇඳේ කෝණ සමච්ඡේදකය. එතකොට මේ කෝණ සමච්ඡේදකයයි මෙතන C හා B ලක්ෂ වලට සමදුරින් ඇඳ ලම්බ සමච්ඡේදකයයි ඡේදනය වන ස්ථානයේ තමයි අදාළ පිහිටීම තියෙන්න ඕනේ. එතකොට කෝණ සමච්ඡේදකයේ ඇඳට ලකුණයි O ලක්ෂයේ ලකුණු කළාට ලකුණයි. 25 වෙනි ගාන AB යනු O කේන්ද්‍රය වූ වෘත්තයක විස්කම්භයකි x යගය. දැන් මෙතන AC B වල අගය පුතේ අංශක 90යිනේ. හේතුව අර්ධ වෘත්තයේ කෝණ. එහෙනම් කෙලින්ම x කියන්නේත් අංශක 90 තමයි. සරල රේඛාවක් මත බද්ධ කෝණනේ. ඊළඟ y හොයාගන්න අපිට පුළුවන් y ධන 60 ධන 90
180යි. මෙතනින් පුළුවන් y අගය හොයාගන්න මම කෙලින්ම අඩු කරන්නම් 180ෙන් අඩු කරමු 150. එහෙනම් දරුවනේ y කියන්නේ අංශක 30යි. ලකුණ. දැන් දරුවනේ ලකුණු 50න් දාගන්න තමන් කීයක් උපය ගත්තද කියලා. ඊළඟට B කොටස. මෙතන එන්න ඕනේ පුතා මිනිසුන් කීයක් අවශ්‍ය වේද කියලා හොඳේ. හරි. තාප්පයක් බැඳීමට මිනිසුන් 10 දෙනෙකුට දින 6ක් ගත වේ. එතකොට මේ කාර්ය මිනිස් දින කීයද? මුළු කාර්ය. මුළු කාර්ය මිනිස් දින. ඒක හොයන්නේ මිනිසුන් ගණන ගුණ කරනවා දින ගණනින්. මිනිසුන් 10ට දවස් 6යි. ඒ කියන්නේ පුතේ මේ මුළු කාර්ය මිනිස් දින 60ක වැඩක්. මුල් දින 5ේදී මුල් දින 5ට කරලා තියෙනවා පුතේ 5 වරක් 8. දැන් 8 වරක් 5 මිනිසුන් 8යි දින 5යි. උත්තරේ එන්නේ 8 වරක් 5 40යි. ඊළඟට දරුවනේ ඉතිරි කාර්ය. ඉතිරි කාර්ය තමයි පුතේ මුළු කාර්ය තිබ්බේ 60යි කරලා තියෙන්නේ 40යි ඉතිරි කාර්ය 20යි. දැන් අහන්නේ ඉතිරි වැඩය નિયમિત දිනට අවසන් කිරීම සඳහා මිනිසුන් කීයක් අවශ්‍යද? එතකොට ඉතිරි කාර්ය 20යි ඉතිරි කාර්ය 20යි දවස් ඉතුරු 1යි දවස් ඉතුරු 1යි දැන් මිනිසු කීයක් දාන්න ඕනද? එහෙනම් මිනිසුන් ගාන දින ගණනෙන් ගුණ කළාම 20ක් ලැබෙන්න ඕන. මිනිසුන් ගාන x දවස් ගාන 1යි මිනිස් දින 20 වැඩි. එහෙනම් x වල අගය වෙනවා 20ක්. ඒ කියන්නේ පුතේ මිනිසුන් 20ක් අවශ්‍යයි. මිනිසුන් 20ක් අවශ්‍යයි. මේ ප්‍රශ්නය අහලා නැහැ. ඕනනම් අපිට මෙහෙම අහනවා අමතරව මිනිසුන් කීයක් ඕනද ඇහුවොත් එහෙම දැනට 8ක් යොදලා ඉන්නවා. තව 12ක් අවශ්‍යයි කියලාත් ලියන්න පුළුවන්. හරි ලකුණු හම්බෙන්නේ පුතේ මේකේ හෙව්වට 1යි මේකේ හෙව්වට 1යි 20 හොයාගත්තට 1යි මේ උත්තරේ ගත්තට 1යි. ලකුණු 4යි. B කොටස පන්තියක සිටින සිසුන්ගෙන් 5න් එකක් කෘෂි විද්‍යාවද ඉතිරියෙන් 2න් එකක් තොරතුරු තාක්ෂණ විෂයද හදාරති. කෘෂි විද්‍යාව හදාරන්නේ නැති කොටස පන්තියේ සිසුන්ගෙන් කවර භාගයක්ද? එතකොට දරුවනේ 5න් එකක් නම් කෘෂි විද්‍යාව හදාරන්නේ පන්තියේ ඔක්කොම ළමයි 5න් 5ක් ඉන්නවා නම් අපි එකෙන් අඩු කරනවා 5න් එකක්. උත්තරේ 5න් 4යි. ඕකයි උත්තරේ. ඊළඟට තොරතුරු තාක්ෂණ විෂය හදාරන කොටස පන්තියේ සිසුන්ගෙන් කවර භාගයක්ද? තොරතුරු තාක්ෂණය හදාරන්නේ 5න් 4න් 2න් එකයි. ඒ කියන්නේ 5න් 4 ගුණ කරනවා 2න් එකෙන්. උත්තරේ එන්නේ 5න් 2යි. හරි. කලින් ගානට ලකුණු 1යි මේකට ලකුණු 2යි. කෘෂි විද්‍යාව හෝ තොරතුරු ශාක්ෂණය හදාරන්නේ නැති සිසුන් ගණන කියන්නේ හරි. ඒ ගාන වෙන්නේ දැන් 5න් 4ක් තමයි ඉතිරි තියෙන්නේ. ඒකෙන් 5න් 2ක් අඩු කළා නම් හරි. ඉතුරු 5න් 2යි. එතකොට 5න් 2ක අගය වෙන්නේ 18යි. 5න් එකක් කියන්නේ පුතේ 18 බෙදීම 2 ඒ කියන්නේ 9යි. 5න් 5ක් කියන්නේ පුතේ 9 වරක් 5යි. උත්තරේ 45යි. මුළු සිසුන් ගණන 45යි. දැන් මේකේ හෙව්වට 1යි මේකේ හෙව්වට 2යි. ලකුණු 10න් දාගන්න දරුවනේ තමන් කීයක් ලබා ගත්තද කියලා.
ඊට පස්සේ දෙවෙනි ගාන දිග 60ක්ද පළල 28ක්ද වෙච්ච. ඍජුකෝණාශ්‍රාකාර කඩදාසියකින් අරය 28ක් වූ කේන්ද්‍රික ඛණ්ඩයේ කෝණය 45ද වූ වෘත්තඛණ්ඩ කොටසක් කපා ඉවත් කර ඇත. වෘත්තඛණ්ඩ කොටසේ ඡාප දිග. කියන්නේ මෙන්න මේ දිග තමයි අහන්නේ. අපි කෙලින්ම දාමු 25R 4න් එක දාමුකෝ. sorry. අපි එක දාමු 25R ගුණ කිරීම 360න් අංශක 45. දෙවරක් 7න් 22 වරක් 28 වරක් 8න් 1. මම සුළු කළම දැම්මා. එතකොට දෙවරක් 7න් 22 වරක් 28 වරක් 8න් 1. මේක සුළු වෙනහම් පුතේ 7ට 28ට 4යි මේකට 2යි 1යි. උත්තරේ එන්නේ පුතේ සෙන්ටිමීටර 22යි. ඊට පස්සේ අහනවා වෘත්තඛණ්ඩ කොටසේ වර්ගඵලය. ඒක හොයන්නේ ළමයි 5R වර්ගයයි 360න් අංශක 45යි. 7න් 22යි 28 වරක් 28යි 8න් 1යි කලින් වගේම. 7න් 22යි 28 වරක් 28යි 8න් 1යි අපි සුළු කළාම 7ට 7 ඒවා 1යි 28ට 4යි මේකට 1යි මේකට 2යි 14යි. වර්ගඵලය වෙනවා පුතේ 22 වරක් 14 308ක් එයි. පළවෙනි ගානට ලකුණු 2යි මේ ගානට ලකුණු 3යි. ඊට පස්සේ කඩදාසියේ ඉතිරි කොටසේ පරිමිතිය සොයන්න. දැන් කපා ඉවත් කළාම පරිමිතිය කොහොමද දරුවෝ මේ වගේ තමයි යන්න ඕනේ. මේ තියෙන්නේ. හරි. අපි යන්නේ මෙහෙම. මෙහෙම යන්නේ. මම මේ රතු පාටින් ලකුණු කරන්නේ යන දිශාව. 60යි 22යි 28යි 60යි 28යි. ඔතනින් ඉවරයි. ඔන්න පරිමිතිය. දැන් අපි කරන්නේ පරිමිතිය කියලා ගන්නෙ කොහොමද? 60 එකතු කිරීම 22 එකතු කිරීම 28 එකතු කිරීම 60 එකතු කිරීම 28. ඔය ආදී වශයෙන් එක්කහුව කරන්නයි තියෙන්නේ. උත්තරේ එනවා දරුවනේ මෙතන 170යි 198ක් කියලා එනවා. සෙන්ටිමීටර්. ඒක හෙව්වට ලකුණු 2යි. ඊළඟට දරුවනේ කඩදාසියේ ඉතිරි කොටසේ වර්ගඵලය අහනවා. එහෙනම් අපිට සිද්ධ වෙනවා මුළු වර්ගඵලය හොයාගන්න. මුළු වර්ගඵලය වෙන්නේ 60 වරක් 28. බිංදුවයි 6 වරක් 8 48න් 8 4ක් ඉතුරුයි 12යි 4යි 16යි. 1680යි වර්ග මීටර. එහෙනම් ඉතිරි වර්ගඵලය වෙන්නේ පුතේ 1680න් 308ක් අඩු කරනවා. 10න් 8ක් 2යි 7න් බිංදුවක් 7යි මෙතන 6න් 3ක් 3යි. වර්ග සෙන්ටිමීටර 1372ක් තමයි එන්නේ පුතේ. මේක හරිනම් ලකුණු 10න් දාගන්න තමන් කීයක් ලබා ගත්තද කියලා. සුනිමල් 108ක වාර්ෂික වැල්පොලි අනුපාතිකයට 10000ක මුදලක් මූල්‍ය ආයතනයක තැන්පත් කර ඇත. අවුරුද්දක් අවසාන ලැබෙන පොලි මුදල වෙන්නේ පුතේ 10000 ගුණ කරනවා 108න්. එයාට හම්බෙනවා රුපියල් 800ක්. අවුරුද්දකට පසුව හිමිවන මුළු මුදල. එහෙනම් 10000ට මේ 800 එකතු වෙනවා 10800යි. දෙකයි මේකට එකයි. ඔහු එම මුදල අවුරුදු 2ක කාලයක් මූල්‍ය ආයතනයේ තැන්පත් කර තිබුණේ නම් වසර 2ක් සඳහා ලැබෙන මුළු පොලිය. එහෙනම් අපි හොයමු දෙවන වසරට පොලිය.
දෙවන වසරට පොලිය වෙන්නේ 10800 ගුණ කරනවා 100ට 8න් 108 ඒවා 8ක් හම්බ වෙනවා. ඒ කියන්නේ 864ක් ලැබෙනවා. එහෙනම් පුතේ මුළු පොලිය වෙන්නේ 800යි 864යි. 4යි 6යි 16යි. රුපියල් 1664ක් තමයි එන්නේ පුතේ. ඊළඟ ප්‍රශ්නේ දරුවනේ වාර්ෂික වටිනාකම 75000ක් වූ නිවසක් සඳහා පළාත් පාලන ආයතනය 8%ක වාර්ෂික වරිපණම් බදු ප්‍රතිශතයක් අය කරයි. කාර්තුවක් සඳහා ගෙවිය යුතු වරිපණම් බදු මුදල කීයද? එතකොට අපිට වාර්ෂික වරිපණම් බදු මුදල හොයද හැකියි. වරිපණම් බද්ද හොයමු වාර්ෂික 75000ට 100ට 8යි. උත්තරේ එන්නේ පුතේ 750 ඒවා 8ක්. 8 වරක් 0.0යි 8 වරක් 5 40න් 0.4ක් ඉතුරුයි. 8 වරක් 7 56යි 56යි 4යි 60යි. රුපියල් 6000ක් තමයි පුතේ එන්නේ. එහෙනම් කාර්තුවකට හොයන්නේ පුතේ වර්ෂයකට කාර්තු 4ක් තියෙනවනේ. 4ෙන් බෙදුවා නම් හරි. රුපියල් 1500යි. ඒකේ වාර්ෂික වරිපණම් බදු මුදල හෙව්වට ලකුණු 2යි කාර්තුවට හෙව්වට 2යි. ලකුණු 10න් දාගන්න පුතේ කීයක් උපයා ගත්තද කියලා. ඊළඟට දරුවනේ 4 වෙනි ගාන. රෝහලක පැවැත්වෙන වෛද්‍ය සායනයක් සඳහා සහභාගී වූ රෝගීන් 6 දෙනෙකුගෙන් 4 දෙනෙක් ගැහැණු අය වූහ. වෛද්‍යවරයා රෝගීන් පරීක්ෂා කරනු ලබන්නේ අහඹු ලෙස නම් පළමුව පරීක්ෂා කළ රෝගියා පිරිමියෙකු වීමේ සම්භාවිතාව සොයන්න. පුතේ ඔක්කොම රෝගීන් ඉන්නවා 6 දෙනෙක්. ඒකෙන් 4ක් ගැහැණු අය එහෙනම් දෙන්නෙක් පිරිමි. සම්භාවිතාව 6න් 2යි. ලකුණු 1යි. දැන් මෙතන නියඳි අවකාශය දක්වනකොට සැලකිලිමත් වෙන්න ඕනේ කාරණේ මෙච්චරයි. එකම රෝගියා දැන් පළමුවන රෝගියා ගැහැණු කෙනෙක් වෙලා, ඒ කියන්නේ මේ ගැහැණු කෙනා වෙලා දෙවෙනි පාරත් ඒ ගැහැණු කෙනා වෛද්‍යවරයා ගාවට යන්නේ නැහැ. හේතුව එකම එක්කෙනා නැවත නැවත යන්නේ නැහැ. එතකොට මෙතන මේ අවස්ථාව හිස්තැන. මේක වෙන්න පුළුවන්. එකම එක්කෙනා දෙපාරක් පරීක්ෂණයට භාජනය වෙන්නේ නැහැ පුතේ. ඒ ගැන සැලකිලිමත් වෙලා තමයි ඕගොල්ලෝ මේ හිස්තැන් වල නියඳි අවකාශය සම්පූර්ණ කරද්දි කරන්න ඕනේ. ඒ ගැන හොඳ අවධානයෙන් ඉන්න ඕනේ ඕගොල්ලෝ. මොකද වැරදුනොත් සම්පූර්ණයෙන් නියඳි අවකාශයේ තියෙන අවයව සංඛ්‍යාව වෙනස් වෙනවා. දත්ත සංඛ්‍යාව වෙනස් වෙනවා. ඔන්න ඔය ආකාරයෙන් තමයි නියඳි අවකාශයේ ලකුණු වෙලා තියෙන්න ඕනේ. මේකට ලකුණු 2යි. අවස්ථා දෙකේදීම ගැහැණු රෝගීන් දෙදෙනෙකු පරීක්ෂාවට ලක්වීමේ සම්භාවිතාව. අවස්ථා දෙකේදීම ගැහැණු අය ඉන්නේ මෙන්න මේ අවස්ථාවේ මේ තියෙන්නේ. මෙන්න මේ ටිකේ අවස්ථා දෙකේදීම ගැහැණු අය තමයි පරීක්ෂණයට භාජනය වෙන්නේ. මේ බලන්න මෙතන මේ මම ඔය එක සිද්ධියක් ඕන්නම් කියලා පෙන්නනවා. දැන් මේ සිද්ධිය ගත්තොත් මේ සිද්ධියේ තේරුම තමයි පළමු අවස්ථාවේ ගැහැණු කෙනෙක් පරීක්ෂා කර දෙවන අවස්ථාවේත් ගැහැණු කෙනෙක් පරීක්ෂා කිරීම. ඒ ගැහැණු එක්කෙනා නෙවෙයි වෙන ගැහැණු එක්කෙනෙක්. හරි. එතකොට සම්භාවිතාව අපි ලියන්න ඕනේ පුතේ. මේ සම්භාවිතාව වෙන්නේ පුතා මුළු සිද්ධි තියෙනවා අපිට දැන් මෙතන 1යි 2යි 3යි 4යි 5යි 6යි 6 වරක් 6 36ක් නේ. 36න් 6ක් අඩු වුණා. ඔක්කොම 30යි තියෙන සිද්ධි. 30න් මේ සිද්ධිලා දාලා ඒවා තියෙනවා 1යි 2යි 3යි 4යි 5යි 6යි 12ක් තියෙනවා. 30න් 12ක් ආවා නම් හරි පුතේ. ලකුණු 2යි. පරීක්ෂාවට ලක් වූ ගැහැණු රෝගියෙක් අධි රුධිර පීඩන තත්වයෙන් පෙළීමේ සම්භාවිතාව 0.4ක් හා පිරිමි රෝගියෙක් අධි රුධිර පීඩනයෙන් පෙළීමේ සම්භාවිතාව 0.5ක් නම් පළමුවට පරීක්ෂාවට ලක් වූ රෝගියා ගැහැණු හෝ පිරිමි වීම ඔහු හෝ ඇය
අධිරුධිර පීඩනයෙන් පෙළීම හෝ නොවීම දැක්වීමට පහත රුක්සරහන සම්පූර්ණ කරන්න. එතකොට මුලින් ගෑනු කෙනෙක් පැමිණීමේ හැකියාව 6න් 4යි. පළමුවෙන්ම පිරිමි කෙනෙක් වීමේ හැකියාව 6න් 2යි. එතකොට ගැහැණු කෙනෙක් අධිරුධිර පීඩනයෙන් පෙළීමේ හැකියාව 0.4නේ. ඒ කියන්නේ 10න් නම් 4යි. එහෙම නොවීමට 10න් 6යි. පිරිමි කෙනෙක් නම් 10න් 5යි 10න් 5යි. මෙතන තියෙන්නේ ගැහැණු කෙනෙක් වෙලා රෝගයෙන් පෙළෙනවා. ඒකේ සම්භාවිතාව ගත්තොත් 10න් 6 වරක් 10න් 4. උත්තරේ මෙතන මේ තියෙන්නේ ගැහැණු කෙනෙක් වෙලා රෝගයෙන් පෙළීම. ඒ කියන්නේ සම්භාවිතාව හෙව්වොත් 6න් 4 ගුණ කිරීම 10න් 4. උත්තරේ 60න් 16යි. ඊළඟට අනික් ඒවාත් ඔන්නම් හොයත හැකි. ඊළඟ එකේ අපෙන් අහන්නේ වෛද්‍යවරයා මුලින් පරීක්ෂාවට ලක්න රෝගියා අධිරුධිර පීඩනයෙන් පෙළෙන්නේ කොවීම. එහෙනම් මම පිරිමි එකක් ගන්නම්. පිරිමි එක්කෙනෙක් පෙළීම. ඒක වෙන්නේ 6න් 2 වරක් 10න් 5. ඒකේ උත්තරේ 60න් 10යි. එතකොට දරුවනේ ගැහැණු එක්කෙනෙක් හෝ පිරිමි එක්කෙනෙක් හෝ අධිරුධිර පීඩනයෙන් පෙළෙන්නෙක් වීමේ හැකියාව වෙන්නේ 60න් 16ට එකතු වෙනවා 60න් 10යි. ඔක්කොම 60න් 26යි පුතේ උත්තරේ. එච්චරයි ලකුණු දෙකයි. දැන් පුතේ මේකේ ලකුණු දාගන්න මේ අත්තකට එකයි හොඳේ. මේ අත්තට එකයි මේ අත්තට එකයි මේ අත්තට එකයි. ලකුණු 10න් දාගන්න Tamanට කීයක් ලකුණු ලැබුණද කියලා. පස්වෙනි ගාන වත්තක පොල්ගස් 28කින් කන්නද ගෙඩි පිළිබඳව විස්තරයක් පහත වෘන්ත පත්‍ර සටහනේ දැක්වේ. එතකොට දරුවනේ වෘන්ත පත්‍ර කියලා කියන්නේ පුතේ දැන් මේකේ අවයව ටික ලිව්වොත් මෙහෙම ලියන්න පුළුවන්. 2 3 3 5 6 7 7 මෙතන මේ වෘන්ත එක වුණාම පත්‍රයේ බිඳුවනේ මේ තියෙන්නේ 10 10 11 12 12 ආදී වශයෙන් ඔන්නම් ලියන් ගිය හැකි. ඉහත තොරතුරු ඇසුරෙන් පහත වගුව සම්පූර්ණ කරන්න. එතකොට පුතේ බිඳුව 5 ගත්ත අය ඉන්නවා 1යි 2යි 3යි 4යි 4 දෙනෙක් ඉන්නවා පුතේ. පොල් ගෙඩි බිඳුවත් පහත් අතර කඩපු ගස් 5ක් තියෙනවානේ. ඊළඟට පොල් ගෙඩි 6 10 6 10 කිව්වහම මෙතන තියෙනවා මම වෙනස් පාටකින් ලකුණු කරන්නම්කෝ. මේ තියෙන්නේ 6ත් 10ත් අතර මේ තියෙන්නේ ඔය ටික 5ක් තියෙනවා. ඊළඟට දරුවනේ 11ත් 15ත් 11ත් 15ත් අතර මෙච්චරක් තියෙනවා. මේ තියෙන්නේ 1යි 2යි 3යි 4යි 5යි 6යි 7ක් තියෙනවා ගස්. ඊළඟට පුතේ 16ත් 20ත් 16ත් 20ත් අතර 20 ගත හැකි. 1යි 2යි 3යි 4යි 5යි 6ක් තියෙනවා. ඊළඟට දරුවනේ 20ත් 21ත් 25ත් 21ත් 25ත් කිව්වොත් මෙන්න මේ ටික 1 2 3 4 අවසාන වශයෙන් දරුවනේ 26ත් 30ත් ඔය දෙන්නයි ගස් දෙකයි. දැන් දරුවනේ ඒ තීරුව හරිනම් අපිට ලකුණක් දෙන්න පුළුවන්. සමුච්චිත සංඛ්‍යාතය කියන්නේ අනුපිළිවෙලින් අපි එකතු කරමින් යනවා. මේ 4 එහෙම ලියන. 4යි 5යි එකතු කරලා මෙතනින් ලියන. 9යි. 9යි 7යි එකතු කරලා මෙතනින් ලියනවා 16යි. 16යි 6යි එකතු කරලා මෙතනින් ලියනවා 22යි. 22යි 4යි එකතු කරලා මෙතනින් ලියනවා 26යි. 26යි 2යි එකතු කරලා ලියනවා 28යි. ඔන්න ඔය ආකාරයෙන් තමයි එන්නේ. ඊළඟට දරුවනේ 16 20 පන්ති ප්‍රාන්තරයේ මායිම් සහිතව. මායිම් සහිතව ලියනවා කියන්නේ සැබෑ සීමා සහිතව.
එතකොට මෙතන 16 20 පන්තිය ගත්තාම ඊළඟ පන්තිය වෙන්නේ 21 පන්තිය. කලින් පන්තියේ තියෙන්නේ 15. 15 16. දැන් මේ දෙන්නය ගත්තොත් වෙනස 1යි. එතකොට මේකෙදි වෙන්න ඕනේ වෙනස 1යිනේ. 16න් 0.5ක් අඩු වෙන්න ඕනේ. 20ට 0.5ක් එකතු වෙන්න ඕනේ. එතකොට තමයි සැබෑ මායිම් පන්ති මායිම් ලැබෙන්නේ. උත්තරේ එන්නේ 16න් 0.5ක් ගියහම 15.5. එක පන්ති මායිමක් පහළ පන්ති මායිම ඉහළ පන්ති මායිම් වෙන්නේ 20.5. එම තොරතුරු ඇසුරෙන් සමුච්චිත සංඛ්‍යාත වක්‍රය අඳින්න. සමුච්චිත සංඛ්‍යාත වක්‍රය අඳිද්දි පුතේ අපිට ඛණ්ඩාංක ගන්න වෙනවා. අපි ඛණ්ඩාංක ගන්නේ දැන් මේකේ මේ තියෙන්නේ පොල් ගෙඩි ගානක් හින්දා මේකේ තියෙන්නේ අර දත්ත ගත්තොත් අපිට දත්ත වල තියෙන්නේ විවික්ත දත්ත. විවික්තයි කියන්නේ පූර්ණ සංඛ්‍යාත්මක දත්ත තමයි තියෙන්නේ. ඒ හින්දා අපි මේකේ දශම ගණන් අරන් අඳින්න යන්නේ නැහැ. මේක කෙලින්ම පූර්ණ සංඛ්‍යාත්මක තමයි අඳින්න ඕනේ. එතකොට මේ ඛණ්ඩාංක ලියන්න වෙන්නේ අපිට මෙන්න මේ ඛණ්ඩාංක 5/4 ඛණ්ඩාංකය 10/9 ඛණ්ඩාංකය ඊළඟට 15/16 ඛණ්ඩාංකය 20/22 ඛණ්ඩාංකය 25/26 ඛණ්ඩාංකය 30/28 ඛණ්ඩාංකය ඔන්න ඔය ආකාරයෙන් තමයි අපි ඛණ්ඩාංක ලකුණු කරගන්න ඕනේ. එතකොට දැන් මේකේ පටන් ගන්න එක්කිනා 5/4 මෙතන තියෙන්නේ. ඊළඟට දරුවනේ 10/9 මෙතන තියෙන්නේ. ඊළඟට දරුවනේ 15/16 15/16 15/16 කියන්නේ මෙතන 20/22 මෙතන ඊළඟට දරුවනේ 25/26 ඊළඟට 30/28 ඔන්න ඔය ආකාරයෙන් තමයි ඛණ්ඩාංක අපි ලකුණු කරන්න ඕනේ. අනතුරුව අපිට පුළුවන් මේකේ වක්‍රය අඳින්න. වක්‍රය අඳිද්දි බිඳුවෙන් පටන් අරන් අඳින්න ඕනේ. හොඳයි පුතේ. ඔය ආකාරයෙන් වක්‍රය ඇඳලා පස්සේ අපෙන් අහන ප්‍රශ්න කිහිපයක් තියෙනවා. සමුච්චිත සංඛ්‍යාත වක්‍රය ඇසුරෙන් ඉහත ව්‍යාප්තියේ අන්තස් චතුර්ථක පරාසය සොයන්න කියලා. එතකොට අන්තස් චතුර්ථක පරාසය අපි Q1 හෙව්වොත් පුතේ Q1 වල අගය ලැබෙන්නේ n බෙදීම 4 වරක් 1 වැනි දත්තය. එතකොට n කියන්නේ 28යි බෙදීම 4 වරක් 1 ඒ කියන්නේ 7 වැනි දත්තය. මෙතනින් 7 වැනි දත්තය තෝරගන්න දරුවෝ 7 කෙලින් මෙහෙම රේඛාවක් අඳිනවා. ඒක පහළට යවනවා. 7 කෙලින් මෙහෙම රේඛාවක් අඳිනවා. ඒක පහළට බලනවා. මේ වගේ. එතකොට තමයි උත්තරේ අපිට සාමාන්‍යයෙන් උත්තරේ 8ක් කියලා තමයි Q1 වල අගය ගන්න පුළුවන්. Q1 8යි. Q3 හොයන්නේ පුතේ n බෙදීම 4 වරක් 3ෙන් වැනි දත්තය. n කියන්නේ 28 බෙදීම 4 වරක් 3. ඒ කියන්නේ පුතේ 7 වරක් 3 කියන්නේ 21 වැනි දත්තය. 21 වෙනි දත්තය පුතේ අපි කලින් වගේම 21න් මේ ආකාරයෙන් ඉරක් අඳිනවා. ඒක පහළට බලන්න. හරි. ඒකෙත් පුතේ අගේ ආසන්න වශයෙන් ලැබෙයි අපිට 18ක් විතර. Q3 18ක් විතර. එතකොට දරුවනේ අන්තස් චතුර්ථක පරාසය. පරාසය වෙන්නේ පුතේ Q3 ගෙන් Q1 අඩු කළාම එන අගය. ඒ කියන්නේ 18න් 8ක් අඩු කළාම එන අගය. උත්තරේ 10ක් එයි. ලකුණු දරුවනේ
මේක හෙව්වට 1යි මේක හෙව්වට 1යි පරාසය හෙව්වට ලකුණු 1යි මෙතන ලකුණු කරලා පෙන්නුවට එකක් දෙන්න. රූපයේ මාක් කරලා පෙන්නුවට එකක් දෙනවා. ඊළඟට මෙතන බිඳුවට යා කරලා තියෙනවට 1යි ලක්ෂ ලකුණු කිරීමට 1යි සුමට වක්‍රයට 1යි. හරි. ඔය ආකාරයෙන් ලකුණු දාගෙන පුතාලා ලකුණු 10න් දාගන්න තමන් කීයක් ලබා ගත්තද කියලා. දැන් පුතේ ඕගොල්ලෝ ලකුණු 100න් දාගෙන මට මැසේජ් කරන්න WhatsApp මැසේජ් එකක් දාන්න තමන් කොච්චර ලකුණු ලබා ගත්තද කියලා. හරි පුතේ. එහෙනම් හැමෝටම බුදු සරණයි ආයුබෝවන්.